මම අද කෙසෙල් ගෙඩි දෙකකින් උදේට කන්න කෙසෙල් ගෙඩි කේක් එකක් හදාගන්න යන්නේ. මම අරගත්ත බිත්තර දෙකක්, කෙසෙල් ගෙඩි දෙකක්. දැන් මම මේ කෙසෙල් ගෙඩි දෙක මේ විදිහට කෑලි වලට කපා ගන්නවා. එකම ගහන්න වගේ මේ කෙසෙල් ගෙඩි දෙක මෙහෙම කපා ගන්නවා. මේක හරිම රසයි. උදේට තේ වතුරට ගොඩාක් හොඳයි. ඒ වගේම හවස තේ වතුරටත් මේක ගොඩාක් හොඳයි. දැන් මම මේ විදියට පෑන් එකක් අරගෙන මේ විදියට සීනි ටිකක් ඒකට දාගන්නවා. ඊට පස්සේ ඒකට මම කපාගත්තු කෙසෙල් ගෙඩි ටික මේ විදියට තියාගන්නවා. මෙහෙම අපේ කෙසෙල් ගෙඩි කෑලි ටික තියාගන්න. බලන්න. මම මෙන්න මේ විදිහට තමයි කෙසෙල් ගෙඩි කෑලි ටික තියාගත්තේ. දැන් මම වාදනයකට බිත්තර දෙක කඩලා දාගෙන බිත්තර දෙක හොඳට බීට් කරගන්නවා. මම මේ විදියට අතින් තමයි මේක බීට් කරගන්නේ. විනාඩි 2-3ක් මේ විදිහට මම මේක හොඳට බීට් කරගන්නවා. දැන් මම ඒකට සීනි මේ විදිහට හැඳි දෙකක් එකතු කරගන්නවා. ඔයාලා වැඩිපුර පැණි රස කනව නම් සීනි හැඳි 3ක් විතර එකතු කරගන්න ලොකු මේස හැන්දකින්. දැන් මම ඒකට තෙල්, අපි කෑමට ගන්න තෙල්, ඕනම තෙලක්, තෙල් හැඳි දෙකකුත් ඒකට එකතු කරගත්තා. දැන් ආයෙක හොඳට බීට් කරගන්නවා. මේ විදියට මම අතින් හොඳට ඒක බීට් කරගන්නවා. දැන් මම ඒකට ලුණු පොඩ්ඩකුත් එකතු කරගත්තා. ඒකත් හොඳට කවලම් කරගෙන මම අරගත්ත පාන් පිටි ග්‍රෑම් 70ක්. දැන් මම ඒක පිටි ටිකක් දාලා ඒකට හොඳට කවලම් කරගන්නවා. මම ඒකට එකතු කරගත්ත බේකින් පවුඩර් තේ හැන්ද. දැන් මම ඒකට කිරි ඒ හැන්දෙන්ම හැඳි 3ක් එකතු කරගන්නවා. දැන් මේක මේ විදිහට හොඳට ආයිම කවලම් කරගෙන දැන් මම මගේ මේ කෙසෙල් ගෙඩි දාපු ෆෑන් එකට බීට් කරගත්තු ක්‍රීම් එක අපි මේකට දාගන්නවා. මේ විදිහට. දැන් මම මේක ලිපේ තමයි හදාගන්නේ. ලිපේ ගින්දර අඩුවෙන් මේක මම විනාඩි 15ක් පමණ බ්‍රේක් කරගන්නවා. ලිපේ මේක හදාගන්නේ
මේ විදියට පියනකින් වහලා මම දැන් මේක ලිපේ තියලා විනාඩි 15කින් පස්සේ තමයි මම මේක ඇරලා බලන්නේ. ගින්දර අඩුවෙන්ම තමයි මේක ඔයාලා හදා ගන්න ඕනි. නැත්තම් කර වෙනවා. දැන් මම මේක අනිත් පැත්ත දා ගන්නවා. ඔයාලට මෙහෙම වහන් එකක් නැත්තම් ඔයාලට පුළුවන් මේක පිඟානකට දාලා අනිත් පැත්ත ගහ ගන්න. බලන්න දැන් ඔන්න මම අනිත් පැත්ත ගහගත්තා. දැන් මේක බලන්න හොඳට මේ පැත්ත අපේ කේක් එකේ තැම්බිලා තියෙන්නේ. තව විනාඩි 7ක් 8ක් පමණ මම මේක ලිපේ තියා ගන්නවා. බලන්න මේ තියෙන්නේ මං හදාගත්තු මගේ බනානා egg cake එක.